शांति। दिदासी से तूने अप्रैल मस विसी एक पहले दिन उदयसन मुरली बाप दादा मधुबन सारय सुमिहिरी दारुवनी ओब सैम केने कुटम ओब जे हिस मत बहु उपत गल नावक पापयान तिबेन अतर इम कर्म दिनुम्मल विंदवीम अनिवार्यं योगा बलें पियविय युतुय। प्रश्ने ओब पियामिन नोबेंदि निरीक्षक विय युत्ते कुमन कारणावेदीद बाबागे पिलितुन पियाट किसी देयक गेन पसुतैविल्लक नोमैत दरुवेक रोगीवत ओहुट विनयम देयक सिदुवत पिया ए नोबेंदि निरीक्षक विलसिन नरंबाय ओय दरुवंद ए आकारेम नोबेंदि नरंबन्नन विय युतुय। मिम पैरणि लोकये ओबगे पैल्म इवत करगन्न एक एक किनागे कार्मे विंदवीम ओहु हो ऐट मायात्य ओउन करैति वैरदि क्रिया वेलट जीवात्म वेदना विंदे युतुय। इबैविन नोकडवाम नोबेंदि निरीक्षकयान लेसिन नरंबन्न गीतय काले गेवीयै ओम शांति। काले अखंडव लंगवन बव असीमित पिया उरुमय हिमिकर गनीमट एति दरुवंट विस्तर कराई ए किसिवेकु वेनुवेन बला सिटिन्ने नत ओब यायुतु मेम गमन बुद्धिये योगावेककी ओबट तवदुरटत वंदना गमन्नु मगुल गेवल आदियट यामट अवश्य नह। पियागे अवसान उपदेशय वन्नी सुमिहिरि तम दरुवनी ओब दैन परम दनव्वट यायुतुई ओबट दैन गीतावे भगवते रामायणे सह महाभारते लियायति देवल विस्तर कलहक ओहु अपट पेर इगन्नु पहसु राजयोगाव बाबा अपट दैन उगन्वनवा भक्ति मार्गे आगमिक शास्त्रवल एति देवल सह दैन प्रायोगिक कारण अतर दिवारात्रिय मेन वेन शक्ति बे पियाम पैमिन ओबट राजयोगाव उगन्वाई ओह ओय तारु अंट मिम उपदेश लबा दे तमंगे सिरुर समग एति संबदकम मेन्म ओबगे सियलुम शारीरिक नैकम अतहर एकायन पियाव नुकड वासे करान्न पिया ओबट मिकल विस्तर करन दे निवरदिद शास्त्रवल एति दे निवरदिद किया ओय दारु अंट दैन प्रायोगिक लेस वैटहे ओय दारु अंट दैन नाटकीय रहस्य गेन दान्नवा सेम दियाक्म प्रथमेन सतो प्रदान वनातर इन पशुव ए सतो रजो सह तमो यन तत्व तुनिन्याय नव निवसक इन पशुव पेरणि वन आकारेन मिम असीमित लोकय देवलोव विय एहि वासय कले कौरुंद यन्न गेन सेम दियाक्म उबगे बुद्धिय तुल बेबले ओंट देन लेबिमिन तिबिन राजधानिये भाग्य देवतावंत हिमियुने केसेद ओय दारुवन तम तमांगे भाग्येट अणुव उत्साह धर्मिन सिटिनवा पिया विस्तर कर देन्ने दारुवनी पेरणि लोकेट ऐति ओबगे बैंदीम अवसान करान्न जीवात्म अवदानेट पत्वान्न मेट विशाल उत्साहयक अवश्याय ओब निरंतरेन एम पियाव सह सतुटु देशे सिहि कल युतुय। पियाट किसी दयाक गैन दुख दैनन्ने नत ओ सैम दयाक देस नोबेंदि निरीक्षक एक्लेस बलाय दरुवन असनीप वन विट हो यम रोगयक पैनदिन विट एकहलि शिव बाबाट यम पसुतैविल्ला एनम दुखक दैनेनवाद ओहु मेसे पवसनु ऐति नाटकयट अनुव सैम केनेक्म कर्मये विंदवीम तुलिन ओउन्गे गिनुम पियविय युतुय। ओ सैम दियाक्म नोबेंदि निरीक्षकयेक लेस नरमन आकारेन्म ओय दरुवन्द नोबेंदि निरीक्षकयेक लेसिन नरंबिय युतुय। असीमित पिया परमात्मयै ओहुट दरुवन् केरेहि बोहो सेनेहस तिब्बे परमात्म देवियन् तुल जीवात्म केरेहि सेनेहस तिब्बे परम पिया पवसन्नी सैम केनेकुटम ओउन्गेम कर्मयट अणुव सतुट सह दुख लबेन बव मा दन्नवा ओ सैम दियाक्म
නොබැඳී නිරීක්ෂකයා ලෙස නරඹයි. ඔය දරුවන්ද නොබැඳීව නැරඹිය යුතුයි. ශරීරයක් තුල සිටින ජීවාත්මයක් කරන කුමන හෝ වර්ධකට ඔහුගේ ශරීර තුලින් ඒ වාට විඳවිය යුතුයි. සතුට හෝ දුක අත්විඳින්නේ ජීවාත්මයයි. සංස්කාර තිබෙන්නේ ජීවාත්මය තුලයි. පියා පවසන්නේ මා පැමිණ ඔබව දුකින් මුදවා ගන්නවා. මා දැන් ඔය දරුවන්ට ඉගැන්වීම් ලබා දෙනවා. මිනිසයන්ට ගීතා ශාස්ත්‍රය ආදීන් ඉගැන්වීම් ලබා ගත නොහැක. පියා පෞද්ගලිකවම මෙහි අසුන්ගෙන ඔබට විස්තර කර දෙයි. පියා පවසන්නේ භක්ති මාර්ගයේ ඔබ මාව බොහෝ සිහි කරයි. යම් කෙනෙක් විද්‍යාව හෝ ස්වභාව ධර්මය ආදී ගැන විශ්වාස කළත් කාලය තුල යම් අවස්ථාවක ඔහු නියත වශයෙන්ම මෙසේ කියනු ඇත. අහෝ පරම පියා පරමාත්මය, අහෝ දෙව් පියාණෙනි, සියලුම බැතිමතුන් අනිවාර්යෙන් පියා සිහි කරයි. පියා සෑම දෙයක්ම සිදු කර ඔය දරුවන්ට සතුටට පත් කර ඉන්පසුව තමන්ව සංගවා ගනි. පරම පියා පැමිණෙන්නේ එක්වරක් පමණයි. ඔහු පවසන්නේ නාටකයට අනුව මා දැන් යා යුතු බවට සිතුවිල්ලක් මට ඇති වෙයි. ශරීරයක් නොමැතිව ජීවාත්මයකට කතා කළ නොහැකි බැවින් මා අනිවාර්යෙන් සිරුරක ආධාරයේ ගත යුතුයි. මව කුසක් තුල දරුවෙක් බිහි වෙන අතර ඔහු වර්ධනය වන විට කතා කිරීමට ඉගෙන ගනි. පරම පියා පරිණත සිරුරක් තුලට ඇතුළු වෙයි. මටද චරිත කොටසක් තිබේ. මා එක්වරක් පමණක් පැමිණ සියලු දෙනාව මායාගේ දුකින් මුදවා ගන්නවා. සෑම තැනකම මිනිසුන් දැන් සිටින්නේ දුකින්නේ. ඔවුන් නොකඩවා අසරණ බවින් හඬා වැළපේ. සෑම නිවසකම හඬා වැළපී ගැටුම් සහ කෝලාහල තිබේ. මෙම දේවල් ස්වර්ණමය යුගයේ නොපවති. එහි නාමයම දිව්‍ය ලෝකයයි. ඔවුන් ශාස්ත්‍රවල නොයෙකුත් දේ ලියා ඇත. මෙම ලෝකයේ කෙතරම් දුක සහ කොපමණ ආගම් තිබේද කියා ඔය දරුවන් දන්නවා. සන්නමේ යුගයේ මෙතරම් ආගම් තිබුණේ නැත. ඒ වසර 5000ක කාරණාවකි. වසර 10000 ගණනක් සඳහන් කර ඇති නිසා සන්නමේ යුගයේ නාමය මිනිසුන්ගේ බුද්ධියෙන් අතුරුදහන් නොගොසින්ය. මා වසර 5000කට පෙර පැමිණියා. මා පැමිණ බොහෝ ආගම් විනාශ කර එක් ආදි සනාතන දෙවි දේවතා ධර්මය ස්ථාපනය කළා. මේ සියලුම මනුෂ්‍ය විනාශ වීමට යනවා. මහා යුද්ධය තිබෙන්නේ ඒටයි. විශාල මහා භාරත යුද්ධයේදී විනාශය සිදු වූ බව සිහි කර තිබේ. මේ සියලුම ආගම් විනාශ වීමට තිබේ. මා පැමිණ දේවතා ධර්මයට අයත් අයට උගන්වනවා. මේ මගේ චරිත කොටසේ තිබේ. මෙකල බොහෝ දුක තිබෙන බව මිනිසුන් දන්නවා. මිනිසුන්ට බොහෝ දුක තිබෙන බව මමද දන්නවා. සෑම නිවසකම හැඳීම් හා වැළපීම් තිබේ. ඔහුගේ මුදල් වෙනුවෙන් තම පියාව මැරීමට දරුවන් පසුබට නොවේ. ලෝකයේ බොහෝ අපිරිසිදුයි. පරම පියා පැමිණ ඔය දරුවන්ට දිව්‍ය ලෝකයේ දර්ශනයක් ලබා දෙයි. ශිව බාපා පවසන්නේ ඔය දරුවන්ව දෙව්ලොව සහ ලෝකයේ අධිපතියන් කරවීමට මා පැමිණ සිටිනවා. මා ඔබලවා කිසිදු උත්සාහයක් කරවන්නේ නැහැ. ඔබට තිබෙන්නේ යෝගා බලයෙන් ඔබගේ පාපයන් පුළුස්සා දැමීම පමණයි. ඔබගේ හිස් මත විශාල පාප බරක් තිබේ. රෝගයක් හෝ කැස්ස ආදිය තිබෙන විට එය බොහෝ උපත් ගණනාවක කර්ම ගිනුම්වල විඳවීමයි. ජගදම්බා සහ ජසත් පිතාගේ නම් බොහෝ කීර්තිමත් කෙරේ. ඔවුන් වන්දනාවට ලක් වෙයි. ඇගේ පෙර භවයේ ජගදම්බා කවුරුන් වී සිටියාද කියා මිනිසුන් නොදනි. ජගදම්බා සහ ජසත් පිතාගේ චරිත කොටස් ප්‍රායෝගික ලෙස සඟදක් වෙනවා. එබැවින් බලන්න මෙම කෙනාටද
ओहगे सियलु उपातल सियलुम कर्म गिनु पियवीमट अति आकारे दिस ओहु बहु योगावे सिटिन अतल बहु सेवेद कराय एति बियदी ओहुटद साल कर्म्याक आदि किरीमट सिद्धु ऊये कर्मे बिंदवीम निसाय इम अत्थरीम सह मिम अत्थरीम अतल विशाल विनसक् तिबी ए मिनिसुन तम निवस सह पौल अतहर कहस्यूरक दमा सन्यासीन वे अपि नुकडवा उत्साह दरनवा अवसानीय पेमिनेन विट अप संपूर्णेम सेम दयाक्म अतहर तिबेनु एत वर्तमाने अपि उत्साह दरनन्य ए सन्यासीन उत्साह दरनन किया ओब नुकियनु एत ओन निकम तम निवेश सह पौल अतहरिन अतर सन्यासीन लेस हैंडिन्वे अप बाबागे मार्गिन अत्थैरीम संदहा बहु उत्साह धर्मीन सिटिनवा बहु उपत्करनावक बर उप के हिस मत तिबे उप बहु से योगावे सिटि उप अन्नायट सतुट लबा दे ए विन्वेन उपट आशीर्वाद लबिन नमु ए तिबिय दी कर्मे विंदवीम मतुवे कर्मती स्थितियत तावमा तंगा वीनत ए सिद्धुवन्ने अवसानी में बहु उपत्करनावक क्रियावल कर्म गिनुमाई तावमा तुब संपूर्ण अत्थरीनन वीनत ओंगे अत्थरीम सह अपगे अत्थरीम अतर दिवा रात्रिय मेन वेनसक् तिबे ओं तम निवेश सह पौल अतहर गोस कलेवल असुनगेन सिटि इविट पापये गेलन मिनिसुन ओंट सेविय कराय ओं सियलु देनाम पिवितुरु वीनु मेत ओंद नुकलवा आध्यात्मिक उत्साहयन दराय ओंटद कर्मे विंदवीम तिबे ओंगे हिस्मत बहु उपत्वल पाप बराक तिबे पापये बर पिलिसी यन्ने योगाविन पमनाय पिया पेमिनेन तुरु किसिवेकुट ओबट योगावे इगेन नियनो हैक ओनगे योगाव सर्व बलधारी पिया समग नुवन निसा ओनगे पापयन अहोसिविय नुहैक ब्रह्म तत्वे सर्व बलधारी लेस हैंदिन नियनो हैक सर्व बलधारी वन्ने परम पिया परमात्मीय शिवाय मेहि पेमिनेन्ने परमात्मीयाय ब्रह्म तत्वे मेहि पेमिनेन्ने नैत उहि दरुवन्गे हिस्मतद विशाल पाप बराक तिबे ओबगे पापयन अहोसिकर गैनीमट ओब विशाल वसेन उत्साह दरिय युतुई ओब लोके अधिपतियन विय युतुई पिया हर विनत किसी वकुट ओबट ए बवट पत्कल नुहक योगा बलेन पिया ओबव ए बवट पत्करवाई ओबट पियागें सर्व बलधारियागें बले लबे लोक सर्व बलधारिया ओहुई मे मुल लोकेम सिटिन्ने दुखिन बव ए दरुवन्देन दन्नवा तिबिय हेकि सेम सतुटक्म कपुटिकुगे असुचिमिन तावकालिकाय सबे सतुट तिबेन्ने दिव्य लोके पमनाय दुखगेन देन माया एहि नोसिटि बहु दिनिक मेम देवत विश्वास नोकराय ओन विमसान्ने मिहिम वेन्ने कोहमद ओन्ने विश्वास नोकरन विट ओन ओबगे देवतावांसेट आयत नैति बव ओबट वटहा गत हैक देवतावांसेट आयत है अनिवार्येन ए विश्वास कराय ओन पेर कल्पेद ए विश्वास कला पिया देन ओबट ए पवसनवा असीमित पिया सियलुम मध्यस्थानवल दरुवन्ट सिहि कराय ओहो सियलुम दरुवन्ट कथा करन बव किसिम सन्यासी केनेकुट किव नोहेक एहि ए सियलुम मिनिसुन ओहोगे अनुगामिकयन वेयि ओन सियलु देनाटम सवन दीमट ओबट मेन ए आयट मुरलिय यवन्ने नहै एय मार्गयेन श्रीमत् अनुगमनय कर ओबट उसस् वीम संदहा मेहि ओब सियलु देनाटम मुरलियक् यवयि परमात्म देविया श्री श्री सियल्लटम वडा श्रेष्ठ भव हैदिन्वे
පරම පියා පවසන්නේ මා සියලු දෙනාටම වඩා ශ්‍රේෂ්ඨ වන අතර මා සියලු දෙනාව ශ්‍රේෂ්ඨත්වයට පත් කරවනවා අප විතර ලෝකයේ ශ්‍රේෂ්ඨ ජීවාත්ම සිටින්නේ කෙසේද ශ්‍රී ශ්‍රී 108 කට මාලාව ශිව මහභාගේ රුද්‍රා මාලාව සේම අතින්ම සමානයි ශ්‍රී ශ්‍රී දෙස හැඳින්වෙන්නේ ඕ පමණයි සියලු දෙනාටම වඩා ශ්‍රේෂ්ඨ ඒකායන කෙනා දෙව්ලොව ස්ථාපිත කර ඔබට දිව්‍ය ලෝකේ අධිපතියන් වීම සඳහා ඔබට මනුෂ්‍ය ලෝකේ උසස්ම ජීවාත්ම බවට පත් කරවයි එබැවින් නිර්මාණය කෙරෙන ශ්‍රී ශ්‍රී 108 මාලාවේ ඉහෙලින්ම අසාරීරික ශිව බාබා සිටින අතර ඔහු අපට එතරම්ම ශ්‍රේෂ්ඨත්වයට පත් කරවන බව ඔබට වැටහෙයි මේ දේව මේ ලෝක විශ්වවිද්‍යාලයයි පරමාත්ම දෙවියන් ඔය බ්‍රහ්ම කුමර කුමරියන්ට උගන්වනවා දේව මේ ලෝක විශ්වවිද්‍යාලයේ පරම පියා පරමාත්මීය මෙය ලෝකයට ඥානය ලබා දීම තිබෙන ලෝක විශ්වවිද්‍යාලයයි කැමති ඕනෑම කෙනෙකුට ලෝකයේ අධිපතියෙක් විය හැක ඔබ කැමති නම් ඔබට ගොස් එහෙල නිවහනේ අසුන් ගත හැක පියා පැමිණ ඇත්තේ ඔබව නිරන්තරයෙන් සමකාමී සහ සතුටටපත් කරවීමටයි මාසෙම කල්මේ කල්පේකම පැමිණ භාරතේ දරුවන්ව ලෝකයේ අධිපතියන් බවට පත් කරවනවා ඉතිරි සියලුම ජීවාත්ම සාමදේශයේ වාසය කරයි සත්මේ යෝගී සිටින්නේ දේවතා ජීවාත්ම පමණයි බාබා ඔබට සැබවින්ම උගන්වනවා ඔබ යෝගාවේ සිටින ප්‍රමාණයට සහ ඔබ උත්සාහ දරන ප්‍රමාණයට අනුකූලව ඔබව දිව්‍ය ලෝකයේ අධිපතියන් බවට පත් කරවන බව ඔබ දන්නවා සියලුම ඉතිරි ජීවාත්ම ඔවුන්ගේ කර්ම ගිනුම් පියවා පෙරලා නිවසට යයි සියලුම ශරීර විනාශ වෙනවා කලියුගයේ අවසානය සහ සංයම යුගයේ ආරම්භය තිබේ එබැවින් කෙතරම් කාලයක් ඉතිරිව තිබෙන්නේද කියා ඔය දරුවන් දන්නවා දැන් ජීවාත්ම බිලියන 5ක් හෝ 6ක් සිටිනවා සංයම යුගයේ 900,000ක් පමණක් සිටි ආරම්භයේදී ටික දිනක් සිටින අතර ඉන්පසු ව්‍යාප්තිය සිදුවේ එබැවින් ඒ සියලුම ශරීර තුල සිටින ජීවාත්ම ජීවමාන ජීවාත්ම ඔවුන්ගේ කර්ම ගිනුම් පියවා ආපසු නිවහනට යයි ඒ සියලු දෙනාටම ගිනුම් පියවීමේ කාලයයි මායා සියලු දෙනාවම සෝහන් බිමේ වළලා දමා ඇත ඔවුන් සියලු දෙනාම සිටින්නේ සෝහන් බිමේය ඔවුන්ගෙන් ඇති පලක් නැත අසීමිත පියා ඔය සියලුම ජීවාත්මයන්ට උගන්වා ඔබව ලෝකයේ අධිපතියන් කරවන බව ඔබ දැන් දන්නවා ඔබ ලෝකයේ අධිපතියන් බවට පත්වන එකම දේවමය ලෝක විශ්වවිද්‍යාලයමයි පියාගේ දීපල වන්නේ දිව්‍ය ලෝකයයි අපට මෙම විශ්වාසය තිබේ නම් ඔහුගේ උපදෙස් පිළිපැද දිව්‍ය ලෝකයේ උරුමය හිමිකර නොගන්නේ ඇයි කිසිවක් අත්හැරීම පිළිබඳ ප්‍රශ්නයක් නැත අපට තිබෙන්නේ පාපයන් අත්හැරීම පමණයි කෙසේ වෙතත් එය හොඳයි නේද බාබා අප පිවිතුරුව රැඳී නොසිටින්නේ කුමටද අප පාපයන් අත්හැර සිටින්නේ කුමටද අපට ලෝකයේ අධිපතියන් බවට පත්විය හැක්කේ පාපයන් පහ අත්හැරීමෙන් පමණයි පියා පවසන්නේ ඔබ දැන් මිය යා යුතුයි ඔබ අනිවාර්යෙන් නිර්වාණ දේශයට යා යුතුයි එබැවින් ඔබ ආදායමක් උපයා නොගෙන සිටින්නේ කොහටද වෙනත් ආගම්වල අයද මෙහි පැමිණ ඔවුන්ගේ අරමුණ ලබාගෙන යයි ඊබ්‍රහම් ක්‍රිස්තුතුමා ආදීන්ගේ ජීවාත්ම පියාට ආචාර කර ඔවුන්ගේ අරමුණ ගෙන යාමට පැමිණෙන ආකාරය ගැන දර්ශන දරුවන්ට ලැබී තිබේ කෙසේ වෙතත් ඔවුන් ඥානේ ලබා නොගනි ඔව් බ්‍රාහ්මින් වංශේ සැරසිල්ලවන අප විගසින් මේ ගනි
බ්‍රාහ්මීන් වංශයේ සැරසිල්ල නොවි ඔබට දේවතා වංශයේ සැරසිල්ල විය නොහැක ඔබ දේවතාවන් වන්නේ බ්‍රාහ්මණයන් වීමෙන් අනතුරුව පමණයි දේවතාවන් ඉන්පසුව ශාස්ත්‍රීයන් වෛශ්‍රවණයන් සහ පසුව සුත්‍රයන් වෙයි මෙම වංශ චක්‍රය වටා නොකඩවා ගමන් කරයි පෞමක වටිනාකමක් තිබුණු ශ්‍රී ලක්ෂ්මී සහ නාගායනද උපත් 84හි චක්‍රය වටා යා යුතුයි ඔබට චක්‍ර භාගයක් සතුට ලබා දෙන අසීමිත පියාගෙන් ඔබ අනිවාර්යෙන් ඔබගේ උරුමය හිමි කරගත යුතු බවට විශ්වාසය ඔබ තුළ තිබෙන්නේ නම් ඔබ උත්සාහ නොදරා සිටින්නේ කුමකටද කිසි දෙයක් අත්හැරීම පිළිබඳ ප්‍රශ්නයක් නැත එය සින්හි තිබූ කොටසයි ක්‍රිෂ්ණා රජිනියන් පැහැරගත් බවත් ඔහු ගවයන් බලාගත් බවත් ලියා තිබේ ඔහුට අපහාස කිරීමට හැකිවන්නේ ඔහු ඔවුන්ට ඔවුන්ව පැහැරගත්තාද ඔහු ඔවුන්ව පැහැරගත්තේ ඔවුන්ව රජිනියන් බවට පත් කරවීමටයි උඳුන නිර්මාණය කිරීමට තිබුණා ඔබ සියලු දිනාම තපස්යාවේ සිට සේවය කිරීමට සුදුසු විය යුතුව තිබුණා දැන් සේවය කිරීමට සුදුසු වන්නේ කලාතුරකින් ටික දෙනකි ඔබ ප්‍රායෝගික ලෙසින් මේ අධ්‍යක්ෂක ඇත ශිව බාබා ඔබව ලෝකයේ අධිපතියන් කරවන බව ඔබට වැටහෙයි ඔබද වැඩ කරයි පරම පියා පරමාත්මය දෙව්ලොව නිර්මාණකරුවේ එබැවින් ඔහු අනිවාර්යෙන් මෙහි පැමිණේ ඔහු පවසන්නේ මා දැනටමත් දිව්‍ය ලෝකේ ස්ථාපිත කරනවා මා ඔබට උගන්වනවා ඔහු ඔය දරුවන්ට පහදා දෙයි අච්චා සුමියේ ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමු වුණ දරුවන්ට ඔබගේ මව පියා බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරයි ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර ධාරණී සඳහා සාරාංශයේ අංක 1 බොහෝ උපත් ගණනාවක පාප බර ඔබගේ හිසින් ඉවත් කර ගැනීම සඳහා සර්ව බලධාරී පියාව සිහි කර ඔහුගෙන් බලය ලබා ගන්න අංක 2 සෑම කෙනෙකුටම සතුට ලබා දී ආශිර්වාද ලබා ගන්න ශ්‍රී ශ්‍රීගේ උසස් වදන් අනුගමනය කර සියලු දේ සම්පූර්ණයෙන් අත්හරින්න මෙම ගිනුම පියවීමේ කාලයේදී සියලුම දෙනාගෙන් ඔබගේ බුද්ධියේ යෝගාවිවත් කරගන්න වරදානිය ඔබ සදර්ශන චක්‍රධාරියෙක් වී මාස්ටර් ඥානයෙන් පිරිපුන් වීමෙන් ඔබගේ වසර 5000 හඳහන දැනගන්න බාබා විස්තර කරනවා මේ කල සදර්ශන චක්‍රධාරීන් වනායි ලෝක පාලකයන් වන අතර අනාගත රාජධානියේ භාග්‍යයට අයිතීන් හිමි කරගනි සදර්ශන චක්‍රධාරියෙක් වීම යන් මුළු චක්‍රය පුරාම ඔබ රඟපාන සියලු විවිධ චරිත කොටස් ගැන දැනුවත් වීමය මේ කල ඔය දරුවන් ඔබගේ වසර 5000 හඳහන ගැන විශේෂයෙන් දැනුවත් වන අතර ඔබ මාස්ටර් දැනුමින් පිරිපුන් වී ඇත ඔය සියලු දිනාටම දැන් මෙම විශේෂ කාරණාව වැටහි තිබේ මෙම අවසන් උපති ඔබගේ ජීවිතයේ දියමන්තියක් මෙන් කිරීමෙන් ඔබ මුළු කල්පේ පුරාම වීර චරිත කොටස් රඟපාන අය බවට පත්වේ පාඨය පරවපියාගේ ඇසුරේ පැහැයින් ඔබගේ සහකරුවන් වර්ණවත් කරන්න එවිට ඔබ ඔවුන්ගේ ඇසුරෙන් වර්ණවත් නොවනු ඇත ඕම් ශාන්ති